පොඩි කාලේ හදපු වැලිකෝම් පිට්ටු මතකද? ඒ සුන්දර අතීතය මතක් කරගෙන ඉසුරු ප්‍රොඩක්ට්ස් වලින් මට එව්ව හාල් පිටිත් එක්ක අද අදමු හාල් පිටි කෝම් පිට්ටු. මේ හාල් පිටි හරිම සුවඳයි. පැකට් එකෙන් එළියට ගත්තම ඒ නැවුම් බව ක්වොලිටි එක හොඳටම දැනෙනවා. හාල් පිටි ග්‍රෑම් 400කට පොල් ගෙඩියකින් 3 කාලක් වෙන්න පොල් එකතු කරලා පිට්ටු ටික කැට කරගන්නවා. පැකට් එකේ ඉදියාප පිටි කියලා තිබුණාට මේ පිටි වලින් පිට්ටු හදන්නත් පුළුවන් ඇල් වතුරෙන්ම. කෝම් පිට්ටු රස බලන්න අද මම try කරන්නේ වෙනස්ම විදිහේ චිකන් කරියක්. ඉතින් මේක බත් පාන් ඕනම දෙයක් එක රස බලන්න පුළුවන් නිසා වීඩියෝ එක සේව් කරගෙන try එකක් දෙන්න. සූදුරු කුඩු, කොත්තමල්ලි කුඩු, ගම්මිරිස් කුඩු, කුරුඳු කුඩු, මිරිස් කුඩුත් එක්ක ඉසුරු ප්‍රොඩක්ට්ස් මට එව්ව විශේෂ කරි මිශ්‍රණයක් මම අද මේකට එකතු කරනවා. මේ කරි පවුඩර් එකත් හරිම සුවඳයි. ඒ වගේම මගේ චිකන් එකට ඔතෙන්ටික් රසක් එකතු කරා. පොල් කබල් ගාලා අවසානයේ චිකන් එකට එකතු කරගත්තා. දැන් චිකන් එක ලෑස්ති. බලන්නකො මේකේ ලස්සන. ඔන්න දැන් අපි ලෑස්ති වෙන්නේ අපේ කෝම් පිට්ටුව හදන්න. පිට්ටු හදන්න ගන්න පොල් කට්ටි යටින් හිල් දෙකක් විද ගන්න. ඊළඟට පිට්ටු තට්ටුවයි චිකන් තට්ටුවයි පිට්ටු තට්ටුවයි එකතු කරලා මේ විදියට හුමාලෙන් තම්බ ගන්න. දැන් රස බලන වෙලාව. කෝම් පිට්ටු තැඹුණාම මුළු ගේම සුවඳයි. ඉතින් මේ සුවඳ හාල් පිටි ඔයාටත් ගන්න ඕනේ නම් ඉසුරු ප්‍රොඩක්ට්ස් TikTok, Instagram, Facebook මේ හැම එකේම ඉන්නවා. ඔයාලගේ ඕඩර් එක ඔයාට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඔයත් පුංචි කාලේ මම වගේ වැලිකෝම් පිට්ටු හදපු කෙනෙක් නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. ගෙහින් එන්න. සුබ දවසක්.